राज्यसभा गीत अशोक माला चित्रपट संगीते अति सिंहल चित्रपट इतिहास श्री शेषी संधिस्थान विचारकी सलकन अमरदेव गौस मास्टर के आभास हदीक्ष पुद्गल मन सलका अमरदेव मूल काले वालीन वादक अद अमरदेव के अतर वालीन अद्दुन पुदुमाकार लसन वादने करने पूरा मांगीता मैं लसन पवा आवे अमरदेव के वालीन गौस मास्टर निशा गया मत गौस मास्टर तम स्वर सौंदर्य के ताम परम मटमें तिबुने मांगीता भारतीय मे वगे स्वर एकतुरला मनहर विधि अट स्वर संकलने गीत हदन बाधित हदन पुलांकन हिटे नायक आधार जयंत अरविंद इसे क्या दी ये अतीत अमरदेव श्री पत्करानी मिन्न मे आकार गौस मास्टर इंडिया गोवा කාලාන්තයක් මේ ලංකාවේ ජීවත් වෙන නිසා මෙහි රසිකයන්ගේ ආත්මය හඳුනගෙන හිටියා. අනිත් එක බසට ගැලපෙන විදිහට ඒ කවියට ගැලපෙන විදිහට කාව්‍ය රචනයට ගැලපෙන විදිහට මේ ඉතාම යෝග්‍ය තන නිර්මාණය කළා තිබුණා. මම හිතනවා මේ මට ගෞස් මාස්ටර් පිළිබඳ මතකය අවදි කරනවට මට දැනෙන්නේ මගේ සංගීත නිර්මාණ රීතිය සකස් වුණේ ගෞස් මාස්ටර්ගේ ඒ ගිය ගමන මත කියලා. චිත්‍රපටයේ අයත් ගීත 10 අතරින් වඩාත්ම කැපිපෙනෙන ගීතේ ඌයේ එහි එන තාපසයා හෙවත් ඇල්බර්ට් පෙරේරා ගැයූ ඒකලේ යමෙකු ආලේ ගීතයයි ඇල්බර්ට් පෙරේරා යනු WD අමරදේවයි दुखा कर्म विप
के पाले जन हटा कतुसे पल दे जन हटा कतुसे पल दे सैसी धर्मे देशित कर्मे सैसी धर्मे देशित कर्मे कहा जादुनी लोगटा तई करे यमे आले तई करे यमे आले मोहिन मुलावेला मानिन पुदम वेला क्रोध देश पारे मिनिहा कोहेद मी रत्तरं केंडिये सिंह तिल वगे मिनिस्तुने समदा बेबले एरकीम अप उरुमे मम अद कथा करने आने सिरिले सीलविमल लियपु आरे चंद्रसेनयन्गे सत्सर रटावेन इमिहिरुनु विक्टर रत्नायक गायपु ए गीते नाम नोवे वेनम गीतया सिंहल गीतेकुत नोवे हिंदी गीतया अहन्न बलन बंदुल नाणयक्कार वसम कियपु मे कथाव अद वगे कोहमत ओबट मनिन्न बै अवुरुदु 50कट इस्सर वेला नुवर तिबुनु पसुबीम लेक समाज शालाव लेक क्लब एक ए काले बोहोम तुड तुड रव देन नम लेक क्लब एक ए वगे वटिन तनक तमय ए काले एक दवसक आधुनिक गायकियान बंधवगन्न परीक्षणयक् तिबुना मे लेक क्लब एके हारमोनियम एक वादने करमिन परीक्षक मंडले मुल पुटुवे हिटिये आर ए चंद्रसेनयन ए कियन्ने चंद्रसेन मास्टर वायलीने वादने कले एम के रोक्सामी क्लैरिनेट एक गहवे ए जे करीम विमल जे श्रियारत्नट बारव तिबुने तालवाद्य भांडे वगेम डोलक एक तरुण्या हिरिमल हतर विनियट वितर नम अंडगहनकोट ओहु वेउलनवा महा संगीतज्ञन हतरदनेक इदिरिये शिल्प दक्वीम परीक्षक मंडले प्रधानिया वादने पटंगत मे डीडार चित्रपटे नौशाड अलगे वाद्य वृंदेद वादने ए तरम्म चमत्कार जनकाय आधुनिकया संगीतेन मत्वेला परीक्षक मंडले वादकयान तरुणयागे गायनेन मत्वेला ओन तृप्तिमत् तव एकक् कियुम बलन् मोकद्द कियन्ने कोहिनूर चित्रपटे डाल्शोकी पामेगम आधुनिकयागे तालज्ञाने होंदयि अवसानेदि गायने विशिष्ट इंस्ट्रुमेंट्स पे करना पुलवंद ए चंद्रसेन मास्टर ओ वायलिन एक हेट एमको वेडे पटंगन होंदट वायलिन प्ले कलाम ए देकटम पार्टिसिपेट करते है कि इतिन इट पस्से मुको दूने गायक एदा इंदन हेम साथी अंतिम लेक क्लब के सिंधु की हुआ वायलिने वादने कला चंद्रसेन मास्टर केनवा गायक अट कोलंबेन्न कियला चंद्रसेन मास्टर हदला देनवा नेद अपे तरुण गायकियाट रस वैहन तनु गणनावक्म ए वितरद चंद्रसेन मास्टर के वादक मंडले वायलीन वादके क्विदियाट बहुम आदरेन्म पिलिगान्नव चंद्रसेन मास्टर हदला दुन्नु ए अमा तनु मे पुंची लंकावे विशालेट अस्सक मुल्लक नैर सुलंगक वगे पैतरी लगिया पासे कालगदी ए गायकियाम चंद्रसेन मास्टर हदला जनप्रियत्वे मुदुनटम गियपु ए सिंहल गीते हिंदी किए नम चंद्रसेन मास्टर तमुन्गे अतिन्हदापु सिंहल गीतयक् हिंदी अहुवनं रस नोमर मुनवगे आडंबरयक् हितेविद ओबट हितन्न पुलुवन्द मे कथावे अवसाने प्रतिफलय मुनवगेद कियला मम कियपु मे एदा आधुनिक गायकया लंकावे जनकांतम गायकया वेला मलेशियावे पलमुवेनि संचारय करद्दी एहे गुवन् विदुलिये ओउन् किव्वा हिंदी गीत ओन के विकाशने कियान्न केला अपे गायक एदा मेरी कहानी तरंगेट किव्वट कमति उने नै ए सिद्धियट ओहु कले चंद्रसेन मास्टर हदपु ए गीतयत् तवत् सैहन गीत प्रमाणयकुत् सुनील चंद्रकुमारट केला हिंदीयं वचन योदवल ए गुवन् विदुलिये आडंबरें हिंदी भाषावेन किव्वा ए मिनिसुन्ट होंदट वटहेन्न मे ओब अहंडे ए उत्कर्षय
එදා මහනුවර ලේක් ක්ලබ් එකේ මේරේ කහානි හින්දි ගීත ගයාපු ඒ වාසනාවන්තයා ඔහුගේම මන බඳින ගීතය මෙන් හින්දියෙන් කියනවා රොක්සාමි කරීම් චන්ද්‍රසේන මාහැඟි ත්‍රිත්වයම අද නැති එකේ විමල් ජේ ශ්‍රියාරත්නයන්වත් මේ ගීතය ඇහුවොත් අවුරුදු 50ක් ඉගිල්ලෙන්න පුළුවන් වේවි නේද ගායකයත් එක්ක මහනුවරට මෝහෙන් මුලා වෙලා නෆරත් සේ බර් ගියා මානෙන් උදම් වෙලා ලා ලච්ච සේ බර් ගියා ඒත් සිංහලෙන් හින්දියෙන් දෙකෙන්ම නම් එකම වික්ටර් රත්නායක नफरत से भर गया लालच से भर गया इंसान आज तेरा मनवा कितना बदल गया पलकों की छाँव में अमृत जैसे तेरा प्यार जलके जलके हम मरेंगे पर रख लेंगे खोदने वाला उसमें गिर कर मर जाए जैसे को तैसा मिले पलकों की छाँव में अमृत जैसे तेरा प्यार जलके जलके हम मरेंगे पर रख ले कोई नीचा दुनिया वाले एक समान भला करे जो कोई किसी पर वो है जग में एक महान प्रभु उनसे प्यार करे पलकों की छाँव में अमृत जैसे तेरा प्यार जलके जलके हम मरेंगे पर रख ले දහස් 950 දශකය ශ්‍රී ලංකාවේ ගුවන් විදුලි ඉතිහාසයේ වැදගත් සිදුවීම් සටහන් කරනවා. ගුවන් විදුලිය ලංකාවේ නිල වශයෙන් ආරම්භ වන්නේ 1925 දී වුණත් එහි ක්‍රමික වර්ධනයක් ඇතිවන්නේ 1950 දශකයේ තුලයි. ශ්‍රී ලාංකික අධ්‍යක්ෂ ජෙනරාල් වරයෙකු ලැබීමෙන් අපටම ගැලපෙන ගුවන් විදුලි සේවාවක් ස්ථාපිත කිරීමට ලංකා සිවිල් සේවයේ එම්ජේ පෙරේරා ගත් පියවර ඇත්ත වශයෙන්ම පැසසුමට ලක් විය යුතුයි. ගුවන් විදුලි ගීත නව ආරකට යොමු කරමින් ගුවන් විදුලි ගීත නාටකය ආරම්භ වන්නේත් එම යුගයේදීමයි. මනෝහරි නම් වූ ප්‍රථම ගුවන් විදුලි ගීත නාටකය රචනා කළ
श्री चंद्ररत्न मानवसिंहन तवत् गीत नाटक गणनावक गुवन विद्युलिय संधा रचना करनवा उल्पत एवनी एक अपूर्व गीत नाटकयक एही एन गीत अतर डब्ल्यू डी अमरदेव हा वजिरा बालसूर्य गायन मे गीते तुलिन ओब माहेंगी विंदनयक उका गनीमट समत्वनवा निसकाई गीते पसुबिम कथाव केटियन मेसेई රජරට ආක්‍රමණය කරන මාග රජ සමග පැමිණෙන කේරළ සතුරු සෙනඟ සතර අත බල ඇනි පිහිටුවමින් තම බලය පතුරු වහරනවා මේ අතර විජේබා කුමරු සතුරුන්ගෙන් මිදී වන්නියට පලා ගොස් පලා ආ ගම්වැසියන්ද කැඳවා මහා වනමැද වැවක් තනනවා ඉන් ඉසුරු බරවන ගම සශ්‍රීක වෙනවා කෙත්වතු සෞසිරියෙන් පිරියනවා කෙත්වතු පිසහමන සුලඟින් කුල්මත් වෙන चंपा सह मलयवीर वेव इवरे हिंद मीरी आश्वादयक विंदिमिन गीतवात्वेनवा मे ए गीते आए प्रेम तटाके में काय मैंने के आदर आए अर दिवजने प्रेम तटाके में काय मैंने के आदर आए अर दिवजने अभिमान अभिमान किए लाए मैंने के रैली में वो शिवरे वादी ने प्रेम दाता के चंपा चंपा के लाए मैंने के ओल माले अर पेतिन टबने चंपा चंपा के लाए मैंने के ओल माले अर पेतिन टबने ओ बेग में ओले कैट देख लाए मालू पेटाओ में दिव गे ने प्रेम दाता के अनागते में प्रेम रस विदिना हदवात्वल तय रसय दलने अनागते में प्रेम रस विदिना हदवात्वल तय रसय दलने एकाई मैंने के
මේ වැව දකිනා කොයි මොහොතේත් මට සුවය දැනෙන්නේ ප්‍රේමතටගේ අනර්කලී කියන නම කොයිතරම් නම් ලස්සනද සුන්දරද පොපියන දෙලුම් කැපුලක් වගේ අනර්කලී කියන නම වගේම ඇයත් ලස්සනයි ඇගේ ප්‍රේම වෘත්තාන්තයට මුගක් රසවත් ඉතිහාසයක් තියෙනවා මේක හොඳ ලස්සනට කියනවා අපේ ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදීෙක් වන පාලිත පෙරේරා මේ නිසා මම කතා කළා දුරකථනයෙන් පාලිතට මහා මෝගල අධිරාජයා වුණ මේ අක්බර් රජුගේ පුත්‍රයා තමයි සලීම් කුමාරයා ඒ කාලේ මනස්කාන්ත රූපශ්‍රියකින් යුක්ත වූ නාටිකාංගනාවක් හිටියා මේ නාටිකාංගගේ නැටුම් විලාසයටත් ඒ වගේම රූප දෙහෙටත් වශී වෙලා ඇය සමග ප්‍රේමයෙන් බැලුණා මේ සලීම් කියන කුමාරයා මේ සුන්දර ලලනාවිගේ නම වුණේ නදීරා මේ ඇගේ මේ අසමාන රූප ස්වභාවය නිසා ඇයව හැඳින්වුණා ඒ කාලේ අනර්කලී කියලා මේ අනර්කලී කියන නමේ තේරුම තමයි පොපියන දෙලුම් කුසුම් කැකුල කියන එක මේ සලීම් අනර්කලී අතර ප්‍රේමය මේ මුහුකුරා යනකොට අනර්කලීව විවාහ කර ගැනීමටත් මේ සලීම් කුමාරයාට අවශ්‍ය වෙලා තමගේ පියා වෙන මේ අක්බර් රජුගෙන් අවසරය ඉල්ලා සිටියා අනර්කලී ඇවිල්ලා අඩු කුලයක කාන්තාවකුන හින්දා අනර්කලී මේ රාජකීය රුධිරය සමග මිශ්‍ර වෙනවට පියා ඒ කියන්නේ අක්බර් රජු කැමති වුණේ නැහැ ඒ නිසා අනර්කලීව අල්ලලා කිර කළා ඊට පස්සේ සලීම් කුමාරයා තමන්ගේ සේනාවත් අරගෙන පියාගේ සේනාවත් එක්ක සටනට යන කුමාරයා පරදිනවා ඊට පස්සේ රජතුමා ඔහුට අනුකම්පා කරලා අවස්ථා දෙකක් දෙනවා ඒ දෙකෙන් එකක් තෝරගන්න කියලා සලීම් මොකද කළේ පිය රජතුමා ඒ පාර සලීම්ට තෝරා ගන්න අවස්ථා දෙකක් දුන්නා එකක් තමයි අනර්කලීව රාජපුරුෂයන්ට බාර දෙන්න කියන එක අනික තමයි එහෙමයි කරන්න බැරි නම් සලීම්ට මරණය තෝරා ගන්නයි කිව්වා සලීම් තමන්ගේ අමරණීය සත්‍ය ප්‍රේමයේ නාමෙන් අනර්කලීව පාවා නොදී තමන්ගේ මරණය අන්තිමේදී තෝරා ගත්තා පියාගේ අතින් සලීම්ට ඒ කියන්නේ තමන්ගේ ප්‍රේමවන්තයාට මරණය ලබා නොදෙන්නට හිතලා තමන් වයේ වෙනුවට වන් මරණයට පත් කරන්නේ කියලා අනර්කලී අක්බර් රජුගෙන් ඉල්ලා හිටියා රජුගේ පාර එකට එකඟ වෙලා අනර්කලී රජුගෙන් තව එක වරමක් කිල්වා ඒ කියන්නේ තමන්ගේ ජීවිතයේ අන්තිම රාත්‍රිය සලීම් කුමාරයා සමග ගත කරන්න කියලා ඉල්ලා හිටියා එතකොට රජු ඒකට ඉඩ දුන්නා ඒ එදා ඒ රාත්‍රියේදී අනර්කලී දෙලුම් කුසුම් කැකුලකින් සලීම් කුමාරයාව සිහි මුර්ජා කරලා කඳුළු පිරිච්ච දැසින් යුතුව අනර්කලී කිය ප්‍රේමතාවයෙන් වේදනාවෙන් සමුගත්තා රාජපුරුෂයන් නෑව අත්අඩංගුවටගෙන දැන්ට ඔය පාකිස්තානයේ ලාහෝරේ තියෙනවා අනර්කලී බසාර් කියලා ස්ථානයක් අන්නේ ස්ථානයට ගෙන ගිහිල්ලා පණ පිටින්ම වලක ගිල්වල පස් පුරවලා මේ පස් වටේට තාපයක් බැඳලා ඝාතනය කළා අද ලාහෝරේ අනර්කලී වෙළඳ සංකීර්ණයට යන ඕනෑම අයෙකුට මේ මෝල් පාරමක පිටලා තියෙන්නේ ඒ පාරේ ගියහම තරමක් ලොකු සුදු දෙමහල් ආදාහනාගාරයක් දකින්න පුළුවන් වෙනවා එතන තමයි අනර්කලීගේ දෙහය මිහිදන් කළ ස්ථානය හැටියට අදත් පාකිස්තාන ජාතිකයන් සලකන්නේ මේ ප්‍රේම වෘත්තාන්තය මුල් කරගෙන නිර්මාණ ගණනාවක් ලෝකෙ බිහි වෙනවා විශේෂයෙන්ම ඉන්දියාවේ වගේම පකිස්තානයේ මේ අපූර්ව පෙම් කතාව අපේ ගීත සාහිත්‍යය තුල අමරීය මිහිරි ගීතයක් නිර්මාණය කරනවා මේ ඒ ගීතය ගීත ලියන්නේ තිලක් රත්නකාර ගායනා කරන්නේ එච් ආර් ජයරත්න පුන දෙලුම් කුසුම් කැකුල ඔබයි කැකුළු දෙපා පියුන්නටේ රස ලීලය හදේ නැවේ ගිරිවලලු දෙරණ පුරානද නදයි අනර්කලී අනර්කලී රත් සමී මද
දකින් පිපුන දෙලුම් කුසුම් දැකුල ඔබයි අනාකලි හත් බැලුම් තරු කල් මේ සැලෙන දෙයක් විදුලි ලතාන පහන් සිලුව අනාකලි අනාකලි අරත් අමේ මදක් පිපුන දෙලුම් කුසුම් දැකුල ඔබයි සංගබෝ ධර්මිෂ්ඨ රජෙක් බැවින් දීර්ඝායුෂ තිබේ. අන්ධ බමුණාගේ කීම, අන්ධ බමුණාගේ කීම කවදා නම් සඵල වේද? මහලු වෙලා මට රජකම් කුමටද? මම සේනාව එකතු කරගෙන ගොස් මාලිගාව වටලා රජුරුවන්ව මරා මුළු ශ්‍රී ලංකා ද්වීපයටම අගරජවන්නෙමි. ඔහු ලියපු නාට්‍ය අතුරින් වඩාත්ම ප්‍රසිද්ධියට පත්වුණේ සිරිසංගබෝ නාට්‍ය. 1903 දී ඒ සිරිසංගබෝ නාට්‍ය ලියන්න කලින් ඔහු මුලින්ම රචනා කරලා තියෙන්නේ පරාභව නාට්‍ය. පස්සේ ඓතිහාසික ඒ වගේම ආගමික නාට්‍ය ගණනාවක්ම ඔහු අතින් රචනා වුණා. 1906 දී ශ්‍රී වික්‍රම, 1916 දී විහාර මහදේවී හා දුටුගැමුණු එවන් නාට්‍ය දෙකක්. 1857 ජනවාරි 13 වෙනිදා කෝට්ටේදී ඉපදෙන ඔහු මුලිකේ ගුරුවරයෙකු විදිහටත් නීතිවේදියෙකු විදිහටත් කටයුතු කරලා තියෙනවා. ඉන් පස්සේ තමයි නාට්‍ය ක්ෂේත්‍රයට පිවිසෙන්නේ. ඔව්, මේ අද අප කතා කරන්නේ ඉතාමත්ම ප්‍රකට නාට්‍යවේදියෙක් වන නීතිඥ ජෝන් ද සිල්වා සූරින් ගැන. ජෝන් ද සිල්වාගේ මුල්ම යුගයේ නාට්‍ය හැම එකක්ම වගේ රඟ දැක්වුණේ සිංහල ආර්ය සුබෝධ නාට්‍ය සංගමය සමග කොළඹ පබ්ලික් හෝල් නැත්නම් අද අප දන්න එම්පයර් සිනමා ශාලාවේ. නූර්ති ගැන කතා කරනකොට කෙලින්ම අපේ මතකයට එන්නේ ජෝන් ද සිල්වා නමත් තව රඟහලා. කරුණුකාරණා එහෙම වුණත් ටවර් හෝල් පටන් අරගෙන අවුරුදු 25ක් විතර ගියාට පස්සේ තමයි 1920 විතර තව රඟහලේ ඒ ජෝන් ද සිල්වාගේ නාට්‍ය රඟ දැක්වෙන්නේ. කොහොම වුණත් ඔහුගේ නමින්ම කොළඹ හතේ ජෝන් ද සිල්වා සමරු රඟහල එවකට සිටිය රජයේ විසින් ආරම්භ කරන්නේ ඔහුට කරන උපහාරයක් හැටියට. නීතිඥ ජෝන් ද සිල්වා සූරින් අවුරුදු 65ක් ආයු වළඳා මිය යන්නේ 1922 ජනවාරි 28 වෙනිදා. Hey,
සංග බෝධි මාලිගාවේදී මම සැක ප්‍රාණේ හානි වෙන්ට බැටදෙන් ශ්‍රී සංග බෝධි මාලිගාවේදී මම සැක ප්‍රාණේ හානි වෙන්ට බැටදෙන් අල්ලා බන්දරන් දබුල උඳ කුඳලා මිසිඳ තැඳ කාලේ මාලිගාවේ ඉන්නවා සොයා අල්ලා බන්දරන් දබුල උඳ කුඳලා මිසිඳ තැඳ කාලේ මාලිගාවේ ඉන්නවා සොයා ධර්මයේ දීලේ රත්න රාජා ලානි දිනසා ධර්මයේ දෙන්නේ පස්සේ හිඳ කිඳ දොසයා කොලහල සිත වෙද කාලේ බොසොඳා කොලහල සිත වෙද කාලේ බොසොඳා තේජ සාරතිල බන්ත ධර්ම සංග බෝධි රජ භංග කරලා මිනර මාලිගා සොයා තේජ සාරතිල බන්ත ධර්ම සංග බෝධි රජ භංග කරලා මිනර මාලිගා සොයා ශ්‍රී සංග බෝධි මාලිගා වෙදී මම දැක ප්‍රාණේ ආනි වෙත බැටදේ අල්ලා බන්දරෙන් දබිල උඳ කුඳලා මිසිඳ තැඳ කාලේ මාලිගාවේ ඉන්නවා සොයා අල්ලා බන්දරෙන් දබිල උඳ කුඳලා මිසිඳ තැඳ කාලේ මාලිගාවේ ඉන්නවා සොයා ධර්මයේ සීලේ රත්න රාජා ලානි දිනසා ධර්මයේ දෙන්නේ පස්සේ හිඳ කිඳ දොසයා කොලහල සිත වෙද කාලේ බොසොඳා කොලහල සිත වෙද කාලේ බොසොඳා තේජ සාර සීල වන්ත ධර්ම සංග බෝධි රාජ භංග කරලා මිනර මාලිගා සොයා තේජ සාර සීල වන්ත ධර්ම සංග බෝධි රාජ භංග කරලා ලාමි නර මාලිකා සොයා ශ්‍රී සංග බෝධි මාලිකා වෙදී මම දැක ප්‍රාණේ හානි වෙන්ට බැටදෙන් ශ්‍රී සංග බෝධි මාලිකා වෙදී මම දැක ප්‍රාණේ හානි වෙන්ට බැටදෙන්